ආයිබෝවන් අපේ දේ අරගෙන අලුත් දේ දෙන්න. ඒක තමයි මගේ අරමුණ. අපේ දේවල් වලින් රසවත් ආහාර හදන එක තමයි රුචි ෆුඩ්ස් තුලින් කරන්නේ. ඒ වගේම මම හදන මගේම රෙසිපි වලින් තමයි මම ඉදිරියට යන්නේ. මම අද හිතුවා අපේ දේශීය දේවල් වලින් රසවත් ව්‍යංජනයක් හදන හැටි කියලා දෙන්න. හැබැයි මේක විශේෂත්වය ඇඟට ගුණ විදිහට පෝෂණ ගුණය රැකෙන විදිහට කොහොමද මේක හදන්නේ කියලා. ඔගොල්ලෝ කවුරුත් දන්න තුඹ කරවිල. තුඹ කරවිල වලින් තමයි මම මේ රසවත් ව්‍යංජනය හදන්නේ. ඔගලන්ට දාන ගෙදරකට ගෙදර සාමාන්‍ය විදිහට උයන්න දෙන්න පුළුවන් රෝගීන්ට හදලා දෙන්න පුළුවන් විදිහට තමයි මම මේ ව්‍යංජනය හදන්න හිතුවේ. කොලෙස්ටරෝල් එහෙම වැඩියෙන් මේ කාලේ අපේ කට්ටියට හැදෙනවා. ඒක රැකෙන විදිහට රසවත් විදිහට හදන්නයි මම උත්සාහ කළේ. ඔයගලන්ට පුළුවන් රුචි ෆුඩ් සබ්ස්ක්‍රයිබ් කරලා යාළුවෝ අතර ෂෙයා කරලා මාත් එක්ක රැඳෙන්න. මගේ අලුත් රෙසිපි නරඹන්න. එහෙනම් බලමු අද හදන රෙසිපි එකේ මොනවාද අවශ්‍ය දේවල් කියලා. පළමුවෙන්ම ප්‍රධාන අමුද්‍රව්‍ය තමයි තුඹ කරවිල. මම මෙතන හොඳට පිරිසිදු කරගෙන තමයි තුඹ කරවිල ටික ගෙනාවේ. නැටිත් එක්කම මම ගෙනාව ඔයගලන්ට පෙන්නන්න. මම මේ ඇතුලේ තියෙන ඇටත් එකතු කරගෙන තමයි මේ ව්‍යංජනේ හදන්නේ කිසිම දෙයක් ඉවත් කරන්නේ නැතුව. ඒත් එක්කම සුදු ලුණු ටිකක් යහමින්. මම හිතුවේ අද ටිකක් කොලෙස්ටරෝල් එකෙන් වැඩියෙන් තියෙන අයට මේක හදලා දෙන්නේ කොහොමද කියලා. ඒ හින්දා මම සුදු ලුණු ටිකක් යහමින් එකතු කරගත්තා. කොච්චි කරලා, අවු මිරිස්, තක්කාලි, ලොකු ලුණු ගෙඩියක්. ප්‍රධාන වශයෙන් ඔයගලන්ට කියන්න ඕනේ මම මෙතනදී දිය කිරි තමයි එකතු කරගන්නේ. මිටි කිරි එකතු කරගන්නේ නැහැ මේ ව්‍යංජනයේට. ආඩු කෝප 2මාරක් වගේ වෙන්න එකතු කරගන්නවා. සූදුරු උළුහාල්, කුරුඳු පොතු, කහ, මිරිස් කුඩු, බැදපු 3-5 කුඩු, ගම්බිරිස් කුඩු, ඒ වගේම බලකඩ ටිකක්, රස අනුව ලුණු. මේ ටික තමයි ඔයගලන්ට ගෙදර තියෙන දේවල් වලින් වෙළඳ පොලින් ඔයගලන්ට ගෙදර තියෙනවා නම් කරවිල ගන්න පුළුවන්. එහෙම නැත්නම් පොළවල් වල ඊටාම ලාභෙට මේ තුඹ කරවිල ගන්න පුළුවන්. බලමු එහෙනම් කොහොමද හදන්නේ කියලා. හරි. අපි දැන් මේ හොඳින් පිරිසිදු කරගත්ත කරවිල ගෙඩියක් ගන්න. අරගෙන මේ නැටිත් එක්ක මම පෙන්නන්න ඕනේ හින්දාම ගෙනාවේ. මේ වගේ දෙපැත්තෙම අයින් කරගන්න. මේ වෙළඳ පොලින් ගන්නකොට සාමාන්‍ය මේ අග කොටසේ ටිකක් දූවිලි වගේ රැඳිලා තියෙනවා. ඒ හින්දා ඒ ටික අයින් කරලා ගන්න අනිවාර්යයෙන්ම. ඉදුණු ගෙඩි ගන්න එපා. ගොඩාක් කහපාට වෙලා තියෙන ගෙඩි ගන්න එපා වෙළඳ පොලෙන් ගන්නකොට. ඉතින් ග්‍රෑම් 250ක් වගේ වෙන්න මම එකතු කරනවා. තව ගෙඩි 3ක් වගේ මගේ එකතුයි. මම ඒක ව්‍යංජනෙට එකතු කරන්නේ නැතුව සම්බෝලයක් වගේ හදලා ව්‍යංජනෙට ගන්න අපේ ගෙදර මම තියා ගන්නවා. මොකද දැන් මම ව්‍යංජනෙට මෙච්චරයි. මම සාමාන්‍ය වෙළඳ පොලෙන් ගෙනාව ග්‍රෑම් 250ක් වගේ ගොඩාක් අස්වැන්න තියෙනවා මේ ව්‍යංජනේ හැදුවම. ඒ හින්දා ටිකක් තවත් මොන හරි දවසකට ගන්න පුළුවන් විදිහට මම මේක අයින් කරනවා. ඒත් එක්කම මැටි ඇතිලියක් ගන්න. සාමාන්‍යයෙන් ගොඩාක් මේ තුඹ කරවිල ව්‍යංජනය මැටි ඇතිලක යුවම ගොඩාක් රසයි. මේක අරගෙන පේනවනේ මේ ඇට අයින් කරන්න එපා. ඇටේ තමයි ගුණේ තියෙන්නේ. තුඹ කරවිල වල ඇටත් එක්කම එකතු කරගත්තම රසයි. අනිවාර්යෙන් හොඳටම 4 පාරක් විතර සෝද ගන්න ඕනේ. දූවිලි හොඳට රැඳිලා තියෙන හින්දා මේ වගේ 4ට කැපුවම ඇති. ගොඩාක් මේ හීනියට ලියා ගන්න එපා. එතකොට මේක ඉක්මනින්ම ඉදෙන ව්‍යංජනයක්. ඒ හින්දා බෙරි වෙලා වගේ යනවා. පිටි වගේ බෙරි වෙනවා. ඒ හින්දා ගොඩාක් හීනියට ලියා ගන්න එපා. අපි අර සම්බෝල හදනවා වගේ. ඔයගලන්ට පේනවනේ දැන් මම ගත්තේ ග්‍රෑම් 250 මම ඔක්කොම එකතු කරගත්තේ නෑ. ඒ වුණාට බලන්නකෝ අස්වැන්න සෑහෙන ප්‍රමාණයක් කපලා එනකොට තියෙනවා. ඒ හින්දා තමයි මම ගොඩාක් එකතු කරගත්තේ නැත්තේ. මේ පේනවනේ. ඒත් එක්කම ලුණු හරි ලුණු ටිකත් හොඳට හීනියට ලියා ගන්න. මේකට රතු ලුණු එකතු කරගත්තත් රසයි. සුදු ලුණු ගෙඩියක සුදු ලුණු බික් ටික මම හොඳට පිරිසිදු කරගෙන සෝදගෙන ව්‍යංජනයට එකතු කරගන්නවා. ගෙඩි පිටින් තමයි මම මේකට එකතු කරගන්නේ. අවු මිරිස් කරලක්, එකතු කරගන්නවා. එතකම කොච්චි
තිබ්බ අපේ ගෙදර. මේක ගොඩාක් සැරයි. මම භාගයක් වගේ එකතු කර ගන්නවා. රසයි එතකොට. කරලින් භාගයක් වගේ. තක්කාලි ටිකක් ලොකු ගෙඩියක් තියෙන්නේ. මේ ගෙඩියම එකතු කරගන්නෙත් නැහැ. ගෙඩියෙන් භාගයක් වගේ වෙන්න. පොඩි ගෙඩියක් තියෙනවා නම් පොඩි ගෙඩියක් දැම්මත් කමක් නැහැ. ඒ ටික එකතු කරගන්න. කරපිංචා ඉත්තක් සූරගෙන රම්පේ ඒ ටිකත් එකතු කරගත්තා. මම උළුහාල් සූදුරු තේහැඳි කාලක් වගේ වෙන්න එකතු කරගත්තා. කුරුදු පොතු කෑල්ලක්. කහ කුඩු ටිකක් එකතු කරගත්තා. මිරිස් කුඩු ගොඩාක් සැරට දාන්නත් එපා. ලස්සන වර්ණයක් එන්න ඕන හින්දා මිරිස් කුඩු ටිකක් මම එකතු කරනවා. තේහැඳි භාගයක් වගේ වෙන්න. ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරන්න කාලක් වගේ. එතකොට මම මෙතනදී උම්බලකඩ බැදපු 3-5 කුඩු එකතු කරගන්නේ නැහැ. මේ ටික තමයි එකතු කරගත්තේ. ඒත් එක්කම මගේ රස අණුව ඔයගොල්ලන්ගේ රස අණුව ලුණු එකතු කරගන්න පුළුවන්. මම මේ ව්‍යංජනෙට මම ඔයගොල්ලන්ට කිව්වා මේ ව්‍යංජනෙට මම දිය කිරි තමයි එකතු කරන්නේ. මිටි කිරි එකතු කරන්නේ නැහැ. පෝෂණ ගුණේ රැකෙන විදිහට තමයි මම ගොඩක් වෙලාවට ආහාර සකසන්නේ. සුදු ලුණුත් එකතු කරලා තියෙනවා. ඒ හින්දා මේකේ පෝෂක ගුණය වැඩි. හරි. දැන් අපි එනම් මේ ලිප දල්වමු. දල්වලා මේ ඇතිලියේ මූඩියේ වහන්න එපා දැම්මම. එතකොට මේක හොඳට නටන්න දෙන්න ඕනේ. මේක විනාඩි 20ක් විතර ලිපේ තියෙන ව්‍යංජනයක්. දර ලිපේ තියෙනවා නම් ගොඩාක් රසයි. දැන් අපි බලමු මේක චුට්ටක් ඉදෙන්න වෙලා යනවා. පොඩ්ඩක් නටනකම් ඉඳලා බලමු. හරි. ඔන්න දැන් චුට්ටක් නටාගෙන එනකොට මේක හොඳට කලවම් කරන්න. කැටි ගැහෙන්න දෙන්නේ නැතුව මේ වගේ චුට්ටක් නටන්න. අමු 3-5 කුඩු එකතු කරගත්තේ නැහැ. ඒක අපි එකතු කරගමු දැන්. අමු 3-5 වලින් අමුතු රසක් එනවා. අපේ දේශීය කුළු බඩු වලින් රසවත් එහෙම නැවුම් රසක් එනවා. දේශීය ආහාර සකසනකොට අපේ 3-5 එකතු කරාම ගොඩාක් රසවත්. අපි දැන් මේක ටිකක් නටාගෙන එන හින්දා දැන් මේක ටිකක් වහලා තැම්බෙන්න දෙන්න ඕනේ. උතුරන්න දෙන්නේ නැතුව මේ වගේ අපි තැම්බෙන්න දෙමු. දැන් මේ ඔයගලන්ට පේනවා ඇති හොඳට නටනවා. හොඳ සුවඳකුත් එනවා. දැන් මේක අඩු ගින්දේ තමයි මේ ව්‍යංජනේ හදන්න ඕනේ. සාමාන්‍ය ගින්දර තියෙන විදිහට තියලා ඉවරලා වහලා ඉවරලා තව විනාඩි 10ක් වගේ වෙලා හොඳට තැම්බෙන්න ඕනේ. සුදු ලුණු බික් පිටින් දාපු හින්දා තුඹ කරවිලා ටිකක් තැම්බෙන්න ඕනේ. ඒ හින්දා අපි ටිකක් මේක තැම්බෙනකන් තව විනාඩි 10ක්. හොඳයි. දැන් අපි ඇදලා බලමු තැම්බිලාද කියලා. බලන්නකො හොඳ සුවඳක් එනවා. අපේ ලාංකික පහේ වල සුවඳ ග්‍රේවි ගතිය නම් ටිකක් තියෙනවා. මම මේක තව ටිකක් හිඳ ගන්න ඕනේ. ඒත් එක්කම මම ඔන්න දැන් තමයි මගේ උම්බලකඩ ටික උම්බල ටිකක් එකතු කරාම හරි රසයි. ඔන්න ගොඩාක් තැම්බුනාම දැන් මේක වහලා තම්බපු හින්දා ඒ හින්දා මේ උම්බලකට දැන් තමයි එකතු කරගෙන දැන් මම ව්‍යංජනේ ඇරලා තමයි ඊළඟට ලිපේ තියන්නේ. දැන් මේ වගේ ටිකක් වෙලා තියමු. ඒත් එක්කම බැදපු 3-5 කුඩු මම ඔන්න ටිකක් එකතු කරගත්තා. ව්‍යංජනයට කලවම් කරේ නැහැ. උඩින් තමයි මම එකතු කරන්න. දැන් මම ආයේ කූරු ගානේ නැහැ. දැන් මේ වගේ තව විනාඩි 2-3ක් අපි තියමු. දැන් බලන්න හොඳටම හිඳිලා තියෙන්නේ. දැන් ඔන්න ටිකක් මගේ චුට්ටක් කලවම් කරමු. හැන්දෙන් කූරු ගන්න එපා. දැන් බලන්නකො ලස්සනට ඔයගලන්ට හිතන්න පුළුවන් මේක දිය කිරි වලින් හැදුවේ කියලා. ඒ වගේ හොඳ මිටි කිරින් හැදුවා වගේ රසට උකු වෙලා හොඳ රස සුවඳකුත් තියෙනවා. ඒ වගේ තියෙනවා. අපි එහෙනම් ලිප නිවා ගමු. ඉඳලා බලමුකෝ. ඔන්න තියෙනවා රසවත් විදියට හදපු. ඔයගලන්ට ඕනම් බෙදපු 3-5 කොට ටිකක් දැන් උඩින් දාන්න පුළුවන්. දැන් ඔන්න තියෙනවා අපි රසවත් විදියට හදපු තුඹ කරවිල ව්‍යංජනේ. මේක ඇඟට ගුණයි. ඒ වගේම ඉතාම රසවත්.
ඔයගලන්ට මේ රෙසිපි එක සම්බන්ධයෙන් මොන හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ මේ වීඩියෝස් ෂෙයා කරලා යාළුවෝ අතර මාත් එක්ක රැඳිලා ඉන්න. මේ වගේ අලුත් රසවත් අපේ දේවල් වලින් කෙන රෙසිපි අරගෙන එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් ගිහින් එන්නම්. ආයුබෝවන්.